Hello everyone. දැන් අද අපේ WhatsApp group එකේ තව හොඳ ප්‍රශ්නයක් අහලා තිබ්බා. ඒ ප්‍රශ්නේ තමයි මාස 12න් පස්සේ තව කෙස් වර්ධන වෙනවද? ඒ කියන්නේ හිත මුල් වලින් තව කෙස් එනවද? දැන් අතරම අපේ හිස පිටිපස්සේ අපි කෙස් ගන්න ප්‍රදේශය, ඒ කියන්නේ ඩෝන් ඒරියා එකේ එකිනෙකගේ පොඩ්ඩක් වෙනස් කෙස් වැවෙන විදිය. නමුත් සාමාන්‍යයෙන් කෙස් ගොනු තියෙන්නේ follicle unit කියලා. ඒතකොට දෙකේ කෙස් කියන්නේ කෙස් මුල් දෙකක් තියෙන ගොනු තියෙනවා 3 4 එක තනියවත් තියෙනවා. ඉතින් දැන් අපි බහුතරයක් අපේ ලංකාවේ තියෙන දෙකේවා තුනේවා. එතන ගොනු කෙස්කස් 3 2. දැන් අතරම අපි උඩ කෙස් හිටවම වැවෙන්නේත් ඒ ටිකම තමයි. අපි ඒක දාන විදියක් තියෙනවා. ඒ කියන්නේ ඉස්සරහාම අපේ එළිවල අපි දාන්නේ තනි කෙස් හරි දෙකේවා. ඊට පස්සේ ඉන් පිටිපස්ස තමයි තුනේවා හතරේවා දාන්නේ. ඒකේ එහෙම ගත්තාම තමයි ලස්සන අලංකාරව කෙස් කලඹ ආයෙත් පිරුණු විදියකට ගන්න පුළුවන් වෙන්නේ. කෙසේ වෙතත් දැන් මාස 12න් පස්සේ කෙස් වැවෙනවද? කෙස් හිටෙව්වාම මූලිකව දින 10ක් ඔයගොල්ලෝ ඒක ආරක්ෂා කරන්න ඕන, බද්ධ වෙන්න දෙන්න ඕන, වැඩි අදින්න යන්න එපා. දින පුතා නාන්න. බෙහෙත් දින 5කට ඇන්ටිබයොටික් එකක්, ඒ කියන්නේ විස බීජනාශකයක් විතරයි. ඊට පස්සේ අපි කරන්නේ ඒ කෙස් එක වැවෙන්න දෙනවා. හැබැයි ඔයගොල්ලෝ දින 15න් ඇවිල්ලා පෙන්නනවා. ඊට පස්සේ අපි අර ඔක්සිජන් කියලා ට්‍රීට්මන්ට් එකක් කරන එක නොමිලේ කරන්නේ. රුපියල් 50,000ක් විතර වටනවා. ඒක අපි නොමිලේ කරනවා. ඊටු කෙස් ටික ආරක්ෂා කරන්න. අපේ හිටපුවා ඉක්මනට වර්ධනය කරන්නේ බෙහෙත. ඊට පස්සේ මාස් පතයි කරගන්න පුළුවන්. කිසිම ආය කිරීමක් නැහැ. ලංකාවේ මම හිතන්නේ ඔක්සිජන් එක Finasteride ද්‍රාවණය දෙන්නේ අපි විතරයි නොමිලේ. අනිත් ආයතනවල අතරම 50,000ක් විතර ගන්නවා. සෝ ඒක තමයි හොඳම ක්‍රමය. ඒකත් එක්කම ඊට පස්සේ දැන් කෙස් ටික යම් ප්‍රමාණයක් හැලෙයි. මොකද කෙස් ගහ අර නහර සම්බන්ධ විසන්ධි කරාම පිටිපස්සේ තියෙන කෙස් ගහ ඒක කල්ප වෙලාවක් වුණත් ආයෙත් හිටවම මුල් දාන්න දින 10ක් විතර යනවා. ඉතින් ඒ කාලෙදී නහර සම්බන්ධ නැතිඳා කෙස් ගහ අර ඇනජන් කියන වර්ධන චක්‍රයේ ටිලජන් එක අක්‍රිය කාලයට යනවා. ඒතකොට කෙස් ගස් සාමාන්‍ය මාස 3ක් විතර අක්‍රිය වෙනවා. ඒතකොට කෙස් ගහ හැලෙනවා. මුල බද්ධ වෙලා මුල හැමත් එක්ක සම්බන්ධ වෙන නහරෙත් සම්බන්ධ වෙලා ඊට පස්සේ අලුතෙන් කෙස් ගහක් එනවා මාස 3ේදී. ඉතින් සාමාන්‍යයෙන් අපි කියන්නේ මාස 6ක් වෙනකොට 60ක් ඒ වගේ ප්‍රමාණයක් වැවිලා. හැබැයි සම්පූර්ණ වෙන්න සාමාන්‍යයෙන් මාස 18ක් යනවා. ඒ කියන්නේ හැම කෙස් ගහම වැවිලා පඳුරක හිටපු මුල් ටික සේරම ඝනකමට වෙලා ඇනජන් එකට ඇවිල්ලා ඝනකමට කෙස් එන්න සාමාන්‍ය මාස 18ක් යන්න පුළුවන්. හැබැයි හුඟ දෙනෙක්ගේ මාස 6 විතර යනකොට ලස්සනට පීරන්න හැඩයක් ගන්න පුළුවන්. හැබැයි ඒ අවසානයේ නෙවෙයි. ඉතින් අතරම කෙස් හිටවන ඉතා සාර්ථක දෙයක්. ඒකෙන් හොඳටම කෙස් ගන්න පුළුවන්. කරන්න ඕන සෆාය තාක්ෂණය. ඒක තමයි තුර්කියේ තියෙන ක්‍රමය. තුර්කියේ ගිහිල්ලත් කරගන්න පුළුවන්. ලක්ෂ 20ක් 30ක් යනවා. අපෙන් ඊට වඩා හුඟක් අඩු මුදලට කරගන්න පුළුවන්. එකම තාක්ෂණය. අපේ උපකරණ සේරම එන්නේ අපේ ස්ටාෆ් ට්‍රේනින් එන්නේ එහෙන්. ඉතින් අතරම පිටරට තාක්ෂණ අපි පාවිච්චි කරන්නේ. සෝ වෙලාවක ඇවිල්ලා කෙස් හිටවීමක් දැකලා නැත්නම් බලන්න පුළුවන්. කිසිම අය කිරීමක් නැහැ. අපිත් එක්ක මේ ගැන සාකච්ඡා කරන්න පුළුවන්. ඉතින් කෙස් සම්බන්ධ උපදෙස් ඕන නම් ඕන වෙලාවක කමතන්න keshatransplant. ලංකාවේ number 1 hair transplant clinic එක. 34% of Colombo district had diabetes, while another 1/3 had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න බැලන්ස් යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස් අඩුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලඹක්, පැහැපත් හමක්, සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න, අදම ගන්න, බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි. kesha transplant